ගෞරවනීය ස්වාමීන් වහන්සේලාගෙන් අවසරයි. ඒ වගේම පූජ්‍යකතුමනි අවසරයි. ප්‍රජාතන්ත්‍රවාදය සඳහා සටන් වදින මේ වේදිකාවේ දේශපාලන පක්ෂ රැසකට ඇති සිවිල් සංවිධානයට අයත් ඒ වගේම විශ්වවිද්‍යාල ආචාර්යවරුන්, නීතිඥ මහත්වරු, කලාකරුවන් කලාකර රසක් ඉන්නෝ හැමෝම නම් කියන්න ලවත් නෙවෙයි. නිසා මේ වේදිකාවේ ප්‍රජාතන්ත්‍රවාදී වෙනුවෙන් මේ වේදිකාවේ ඉන්න අපේ පක්ෂයේ නායක අනුබල්සානක සහෝදරය ඇතුළු සියලුම සහෝදරයන්ගේ සහෝදරියන් අවසරයි. මේ කොරෝනා තත්ත්වයේ තිබියදී ඒවට යටත්ව මේ විරෝධ රැලියට එකතු වෙලා තියෙන අපි ආදරණීය මව්වරුන්ගේ පියවරුන්ගෙන් සහෝදරයන්ගෙන් ඔබ හැම දෙනාගේම අවසරයි. ආදරණීය සහෝදර සහෝදරියනි, අපේ රටේ ජනාධිපති නන්දසේන ගෝඨාභය රාජපක්ෂ මහත්තයා පෞගේ දවස්වල කොමිසමක් ගෙනල්ලා, කැකිල්ලේ කොමිසමක් ගෙනල්ලා, පලිගැනීමේ කොමිසමක් ගෙනල්ලා, දඬුවම් කොමිසමක් ගෙනල්ලා අපිට අභියෝගයක් ඉදිරිපත් කළා තියෙනවා. මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී වෙනුවෙන් වැඩ කරන අයට, වංචා දෝෂවලට විරුද්ධ අයට, විශේෂයෙන්ම අපේ පක්ෂයේ නායක අමරසනක සහෝදරයාට අභියෝගයක් එල්ල කළ දෙන මොකද ඒ තමයි බලා අපේ වංචා දූෂණ හොයන්න ලෑස්ති වෙන්න එපා කියලා. නුඹලා අපේ ඔරකම් මිනිමරුම් ගහතන හොයන්න ලෑස්ති වෙන්න එපා. අපේ පවුල විසින් කරන දේවල් වලට ඇඟිලි ගහන්න එන්න එපා. එහෙම කරන්න આવොත් අපි උඹලාව දඬු කඳේ ගහනවා කියලා අපිට අභියෝගයක් ඉදිරිපත් කළා. මේ කොමිසම කළා තියෙන එක. දැන් අපි හිතනවා අපිට තෝරවා ගැනීමට තියෙන මාවත් දෙකයි කියලා. එකක් තමයි නිවට නියාලු වෙලා දණින් වැටිලා ළඟට ගිහිල්ලා සමාව ඉල්ලලා නඩු ඉල්ලාස් කරගන්න කියලා. අනික තමයි යුක්තිය වෙනුවෙන්, සාධාරණ වෙනුවෙන්, මිනිසුගේ අයිතිවාසිකම් වෙනුවෙන්, නීතිය වෙනුවෙන් අපට තියෙන මිනිස් අයිතිවාසිකම් වෙනුවෙන් මේ අයුක්තියට ඒව සටන් වදිනේ. අපි අහනවා තමුන්නාසලගෙන් මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී ගරු කරන ජනතාව අපි අහනවා ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ නීති විරෝධී මේ දුර්දාන්ත පාලන ඉස්සරහා දණින් වැටෙන්න අපි ලෑස්තිද? නෑ, අපි ලෑස්ති නෑ. අපි කියනවා ගෝඨාභය රාජපක්ෂට, නන්දසේන ගෝඨාභය රාජපක්ෂ කියනවා ප්‍රජාතන්ත්‍රවාදය වෙනුවෙන් සටන් කරන බලවේගයක් මෙතන ඉන්නවා. ප්‍රජාතන්ත්‍රවාදී අත තියන්න, අපේ හඬ නවත්තන්න ඔබ ලෑස්ති නොවතින් ඊට එරෙහිව අවසානයේ දක්වා සටන් වදින්න මෙතන වේදිකාවේ ඉන්න අපි හැමදෙනාම ලෑස්ති කියන එක අපි කියන මේ වේදිකාවේ ඉඳලා ගෝඨාභය රාජපක්ෂ නන්දසේන ගෝඨාභය රාජපක්ෂ මහත්තයා අපි නම් සම්පූර්ණ නම කියන්නේ ගරු කරන්න ඕන නිසා යට. නන්දසේන ගෝඨාභය රාජපක්ෂ මහත්තයා මේ අවුරුද්දක් යනකොට හැපෙන්න පටන් ගන්න තියෙන වෙලෙත් නැත්තේ කියලා අපි කියනවා. යට මේ රටේ දේශපාලනේ තේරෙන්නේ නැහැ. අත්දැකීම් අවබෝධයක් නැහැ. යා හිතන් ඉන්නවා හමුදාවක පොඩි රෙජිමෙන්තුවක වගේ එක ලංකාව. නෑ. හමුදාවක පුංචි රෙජිමෙන්තුවක වගේ නෙවෙයි ලංකාව කියලා කින්ට වඩා ලොකු එකක්. යාට වඩා ලොක්කෝ හැපුණා මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදෙත් එක්කෙන්. ජී.ආර්. ජයවර්ධන මහත්තයා අපේ රටේ ප්‍රජාතන්ත්‍රවාද නැති කරන්න උත්සාහ කරා. හැබැයි ප්‍රජාතන්ත්‍රවාද නැති කරන්න බැරුණා යට සිංහාසනෙන් බැලලා යන්න සිද්ධ වුණා. ඒ නිසා අපි ගෝඨාභය රාජපක්ෂ මහත්තයාට කියනවා එයා දැන් හැපෙන්න පටන් ගන්න තියෙන වැඩතනත් එක්කෙන්. අපි අර ගම්වල කතාවක් තියෙනවා. කොට්ටෝරුව හැම ගහටම කොටා ගිහිල්ලා කේල් ගහට කොට පොදාට කොට පටල ගන්නවා. නිසා දැන් ගෝඨාභය රාජපක්ෂ මහත්තයා පොඩි පොඩි කෙටලි ටිකක් තිබ්බා අපි දැක්කා. පරිසර වේදීන්ට කැටුවා, රජයේ සේවකයන්ට කැටුවා. ඒ වගේ කොටන් ඉල්ල දැන් ඇවිල්ලා මොකද්ද? දැන් මේ ප්‍රජාතන්ත්‍රවාදීන් පෙනෙන දේශපාලන පක්ෂ වල නායකයින්ට කොටන් ඇවිත් තියෙනවා. එතන තමයි හොට පටල ගන්න කෙනෙක් කියලා අපි ආට කියනවා. ඒ නිසා මේක ගෝඨාභය රාජපක්ෂ මහත්තයෝ දිනන්න පුළුවන් සටනක් නෙවෙයි වාට. ඔය අනිවාර්යයෙන්ම මේ සටනෙන් පරදිනවා, අපි ඔයාව පරද්දනවා කියන එක අපි යට පැහැදිලිවම කියනවා. මොකද මේක සාධාරණ සටනක්, මේක යුක්තිය වෙනින් සටනක්, මේක අපි කාගේ පුදුල් සටනක් නෙවෙයි. අපි මේ උග්‍රතා රැලියක් තියලා මේ සටන ඇවිල්ලා තියන්නේ අපේ පක්ෂ නායක අනුරාධපුර සහෝදරයාගේ ප්‍රජායිතිය බේරගන්න කියලා හිතාගෙන නෙමෙයි. අපි ඔබ කවුරුත් දන්නවා අපේ පක්ෂ නායක අනුරාධපුර සහෝදරයා, අපේ පක්ෂ ඕනම නායකයෙක්, මේ වේදිකාවේ තියෙන ඕනම කෙනෙක් ප්‍රජායිතිය තිබ්බත් අපි වැඩේ කරනවා, නොතිබ්බත් අපි වැඩේ කරන නිසා අපට දේශපාලනය කරන්න ඒගොල්ලන්ගේ ප්‍රජායිතිය ලයිසන් ඕනේ. ඒක මතක තියාගන්න ඕනේ ඒගොල්ලෝ. ජී.ආර්. ජයවර්ධන මහත්තයා 1983 දී ජනතා විමුක්ති පෙරමුණ ප්‍රජායිතිය අවශ්‍ය කර අපේ පක්ෂ තහනම් කරලා අපි වැඩ නැවතුවයි. කවුරුවක්වත් නැහැ අපි වැඩ නැවතුවේ නැහැ. අපට ඒගොල්ලන්ගේ ලයිසන් ඕනේ නැහැ.
අපි ජනතා විමුක්ති කරුණු පටන් ගත්තේ ධනපති ආණ්ඩුවල ලයිසන් වලින් වැඩ කරන්න නෙමෙයි. ජනතාව වෙනුවෙන් වැඩ කරන්න මේ රටේ පොදු ජනතාවගේ විමුක්තිය වෙනුවෙන් සටන් කරන්න නිසා අපිට ඒගොල්ලන්ගේ ලයිසන් ඕනේ නැහැ. තිබ්බත් අපි වැඩ කරනවා නැතිපත් අපි වැඩ කරනවා. හැබැයි මේ සටන් කරන්නේ අපි අයි. මේ සටන් කරන්නේ ගෝඨාභය රාජපක්ෂ නැති කරන්න යන්නේ රටක ප්‍රජාතන්ත්‍රවාදය. අපේ රටේ ජනතාවට වරද්දට එරෙහිව අධිකරණ ක්‍රියාමාර්ගවල තියෙන අයිතිය නැති කරන්න මේ හදන්නේ. ගෝඨාභය රකින්න හදන්නේ කවද? රට රකින්න කියලා ආවේ. රකින්න යන්නේ මොකද්ද? රකින්න යන්නේ හොරු රැලක්, වංචාකාර රැලක්, දූෂිත රැලක්. ඇයි ඒ බලය අල්ලන් ඉන්නේ ඒගොල්ලෝ? ලංකාව දිහා බලුවම ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ආණ්ඩුව දිහා බලුවම අපට පේන්නේ සෝමාලියාවේ කොල්ල කල්ලියක් ආණ්ඩුව ගත්තා වගේ. එහෙම පේන්නේ. සෝමාලියා කොල්ල කල්ලියක් ආණ්ඩුව ගත්තා වගේ. සෑහෙන කාලයක් බඩගින්න ඉඳලා කුසගින්න ඉඳලා බලය ගත්ත ගමන් දැන් මොකද කරන්නේ? කාගෙන යනවා කෙලවරක් නැති. ඒ පැත්තෙන් ගත්තොත් වනාන්තරටි කපන් යනවා කෙලවරක් නැතුව හම්බ කරන්නේ. මෙන් ගස් කපනවා, මෙන් පස් කපනවා, ගසුත් කපනවා, පසුත් කපනවා. වැලි කොට දානවා. හොරකම් කරනවා, බදු වංචා කරනවා, ඇරියස් කවර් කර කනවා. ඒක කකා යනකොට ඒකට බාධාවක් තියෙන කොහෙන්ද? ජනතාව වෙනුවෙන් පෙනෙන දේශපාලන ව්‍යාපාර වලින්, වමේ දේශපාලන ව්‍යාපාර වලින්, ප්‍රගතිශීලී දේශපාලන ව්‍යාපාර වලින්, ප්‍රගතිශීලී සංවිධානයෙන් බාධාවක් තියෙනවා. දැන් ඒක නිහඬ කරන්න ඕනේ ඒගොල්ලන්ට. ඉතින් තමයි කැකිල්ලේ කොමිසම ගැන නැත්තේ. මේ කැකිල්ලේ කොමිසම මොකද්ද කරන්න යන්නේ කියලා මට කලින් කතා කරන නීතිඥ මහතුරුත් කිව්වා. මේක නීතිය මොකක්වත් ඔබට තේරෙනවා එක නීතියෙන් තේරුම් නැතත් මම හිතන්නේ මේක තේරුම් ගන්න ලේසි ක්‍රමයක් තියෙනවා. මොකද්ද? දැන් ඔය අපි මේ රැස්වීම තියන්න ඇවිල්ලා මෙතන වාඩිලා ඉන්නකොට රැස්වීමට කලින් මේ ගීත කීපයක් නතර ප්‍රචාරය වුණා. එක ගීතයක් ප්‍රචාරය වුණා ප්‍රේමකිරි දල්විස් මහත්තයා ලියපු පෙඩිසිල මහත්තයා ගායනා කරන ගීතයක්. කැකිල්ල රජුරු ගැනම තමයි ඒක තිබුණේ. ඒක මුල් පද තිබුණේ ඇට සැකිල්ල වාගේ උතුම් දාගෙන රාජ්‍ය සභාවේ අසන බලා අපේ කැකිල්ල රජුරු ඔය එන්නේ හිටපල්ලා නිශ්ශබ්ද වෙලා කියලා තමයි පළවෙනි වාක්‍යය. ඒක අවසන් කරේ කොහොමද? පෙඩිසිල මහත්තයා ගීතය අවසන් කරේ මෙන්න මේ කොහොමද? දෙපැත්තේ කාරණ විමසා බලලයි දෙන්නේ තීන්දුව උදහස්. පැමිණිලි කරුවෝ වැඩිකාරයෝ විත්තිකාරයෝ නිදහස්. නැත්නම් සින්දු අවසන්. මේකම තමයි. මීට ගොඩක් අවුරුදු ගානකට කලින් ප්‍රේමකිරි දල්විස් මහත්තයා මේක දැකලා තියෙනවා හරියටම. ගෝඨාභය එනවා කියලා. පෙඩිසිල මහත්තයා දැකලා තියෙනවා ගෝඨාභය එනවා කියලා අනිවාර්යයෙන්. දැකලා මේ වෙන්නේ යන්නේ. එසේ කාලේ කියපු සින්දු අතර ගැලපෙලා මොකද්ද වෙන්නේ? පැමිණිලිකාරෝ වැඩිකාරයෝ කියලා හිරේ දාලා විත්තිකාරයෝ ගෙදර යවන්න මේ ලෑස්ති. ඒස අපි කියන්නේ මේක දේශපාලන පක්ෂයක නායකයෙක් සම්බන්ධ ප්‍රශ්නයක් නෙවෙයි. මේක අපේ පක්ෂ නායක අනුර සහෝදරයා සම්බන්ධ ප්‍රශ්නයක් විතරක් නම් අපි මෙහෙම තමුණ සම්බන්ධ වෙන්නේ අපි වෙනම විසඳ ගන්න. මේකම නෙවෙයි මේක රටක් සම්බන්ධ ප්‍රශ්නයක්. මේ කියන්නේ මොකද්ද? රටක මහ ජනතාවගේ හොරා කාපු රැලක්කින් රටක අපරාධ කරපු රැලක්කින් මිනිස් ඝාතන කරපු කණ්ඩායමක් ඉන්නවා. ඒ කණ්ඩායමේ නඩුව අහන්න නැතුව ඔවුන් අධිකරණයට ගේන්නේ නැතුව අධිකරණයට ඇවිල්ලා තියෙන උන් පවා ගෙදර යවලා මේ අපරාධ වලට යුක්තිය ඉටු කරගෙන සදා පැමිණිලි කරපු කට්ටිය හිරේ දාන්න දඬු කඩේ ගන්න දැන් නීති ගන්නලා තියෙනවා. ඒක සාධාරණ වෙන්නේ කොහොමද? සාධාරණ වෙන්නේ නැහැ. ඒ නිසා තමයි අපි කියන්නේ මේක මොනම තත්ත්වයක් තුලවත් මේක ජයග්‍රහණකම් දෙන්න තු පරද්දන නිසා අපි ඉල්ලා සිටිනවා දේශපාලන පක්ෂ පැත්තක තියලා රටේ නීතියට ගරු කරනවා නම් ප්‍රජාතන්ත්‍රයට ගරු කරනවා නම් ඒ හැමදෙනාම මේ අයුක්තියට එරෙහිව හඬලා ගන්න ඕන සටන් කරන්න ඕන කියලා අපි ඉල්ලා සිටිනවා. අපි විශ්වාස කරනවා අපේ රටේ බොහෝ ජනතාව එකට එකතු වෙයි කියලා. දැන් ගෝඨාභය රාජපක්ෂ මහත්තයා මොකද්ද වෙලා තියෙන්නේ? මේ විමින් යන්නේ මොකද්ද? මේ සිදුවීම් යන්නේ මොකක්වත් නෙමෙයි මේ තියෙන්නේ මොකද්ද? විධායක ජනාධිපති ක්‍රමයේ ආදීනව මේ තියෙන්නේ. අපි හැමදාම කිව්වා පක්ෂයක් ලෙස අපි මේ වේදිකාවෙන් හැමදාම කිව්වා අපේ රටේ විධායක ජනාධිපති ක්‍රමය කියලා කියන්නේ රටට විනාශයක් කියලා. විධායක ක්‍රමයේ අවශ්‍ය කිරීමට අපි විශාල කාලයක් සටන් කළා. අමාරුවෙන් සටන් කරලා පහුගිය කාලේ බල කරලා අමාරුවෙන් අර බල්ලා නාවන්න දැන් යනවා වගේ ඇදගෙන ගිහිල්ලා අමාරුවෙන් යන්තම් මේකේ බලතල පොඩ්ඩක් අඩු කරගත්තා. මෛත්‍රීපාල මහත්තයා ඉන්න කාලේ. මේක අහෝසි කරන්න අපට අහෝසි කරේ නැහැ. චුට්ටක් අඩු කරගත්තා. මොකද මේක ඊටමත් හානිදායක නිසා. හැබැයි ගෝඨාභය මහත්තයා මොකද කරේ? ගෝඨාභය රාජපක්ෂ මහත්තයා බලයට ආව හීනමානකින්. අපි ඒක දන්නවා. නිකන් බොරු කියන්න ඕනේ නැහැ. හීනමානකින් බලයටම ආවා. ඊට පස්සේ බලයට ආව මොකදලා තින්නේ? රට කරන්න තේරෙන්නේ නැහැ.
කිසි විෂයක් දන්නේ නැහැ. දැන් අපි හැමෝම විෂයක් දන්නේ නැහැ තමයි. හැබැයි විෂයක් දන්නේ නැති වුණාට දන්න අයත් එක්ක වැඩ කරන්න පුළුවන් වෙන්න ඕනේ. අපිට වෙලා තියෙන්නේ මොකද්ද මේ හාදයට? මිනිහා මොකුත් දන්නේත් නැහැ. දන්න මිනිස්සුත් එක්ක වැඩ කරන්න දන්නේත් නැහැ. නිසා තනියම දේවල් කරන්න හදනවා. එතකොට කරගන්න බෑ. එතකොට ඕන මොකද්ද? දෙවෙන්ත බලයක් ඕන තමයි. ආපු ගමන් කරේ මොකද්ද? ආපු ගමන් වැඩ දෙක තුනක් කරගත්තා මොනවද? රටට නෙවෙයි. 20 වෙනි සෞන්දර්ය සම්මත කරගත්තා. විධායක ජනාධිපතිගේ ඉවත් කරු බලතල නැවත පවරවා ගැනීමට 20 වෙනි සංශෝධනය සම්මත කරගත්තා. සම්මත කරනකොට අපි කිව්වා අතුස්සන මහත්කරුන්ට ඔකට අතීස්සුවගෙන නෙවෙයි ඕගොල්ලන්ට කන්න වෙනවා කියලා. දැන් ඒගොල්ලොන්ට කේන්ද්‍රී ගන්න. මොකද ඒ කාවක්වත් ගණන් ගන්න නැහැ ගෝඨාභය රාජපක්ෂ මහත්තයා. දැන් බලේ තියෙන ඇති තරම්. ඊට පස්සේ කොමිෂන් දෙකක් ගෙනාවා. කොමිෂන් දෙකක්. එකක් තමයි පාස්කු ප්‍රහාරය පිළිබඳ හොයන කොමිෂන්. අපේ රටේ මිනිසුන් පල්ලියේ තමන්ගේ ආගම සීකරන මිනිසුන් විශාල ගාණක් 300 ගාණක් මරලා දාපු ඒ සිද්ධිය පාස්කු ප්‍රහාරය එසදා කොමිෂන් පත් කළා. අනික් කොමිෂන් මොකද්ද මේ? දේශපාලන පරිගැනීම් සේවීමේ කොමිෂන් කියලා එකක් පත් කරා. එතකටත් ඒක දේශපාලන පරිගැනීමේ කොමිෂන්. ඒකේ නම තමයි දේශපාලන පරිගැනීම් පිළිබඳ සේවීමේ කොමිෂන්. නමුත් ඇත්ත ගත්තොත් ඒකේ නම වෙන්න ඕනේ දේශපාලන පරිගැනීම් කොමිෂන්. පරිගණන කොමිෂන් පත්. ඊට පස්සේ මොකද කරේ? කඩිමුඩියේ පරිගැනීමේ කොමිෂන් වැඩි ඉවර කරා. වාර්තාව ගත්තා. ඒ වාර්තාවට අනුව දැන් තව කොමිෂන් පත් කළා වැඩේ පටන් ගන්න තියෙනවා. අනිත් කොමිෂන් ඒ තමයි පාස්කු ප්‍රහාරය කොමිෂන්. වාර්තාව හම්බුණා ජනාධිපති අතේ තියෙන. දැන් කො වාර්තාව පාස්කු ප්‍රහාරය වගඋත්තරකර හොයන දාපු කොමිෂන් වාර්තාවක් තියෙනවනේ. ඒ වාර්තාව දාන්නේ එළියට. අන්න අපේ පක්ෂ නායක අමෘතසරණක සහෝදරයා පාර්ලිමේන්තුවේදී කිව්වා දාන්න වාර්තාව එළියට කියලා. දාන්නේ වාර්තාව එළියට. හංගන් ඉන්නවා. ඇයි හංගන් ඉන්නේ? හංගන දෙයක් තියෙනවා අනිවාර්යෙන්ම. ඒකෝක මොකක්වත් ඇත්තේ නැහැ. නැත්නම් හංගන දෙයක් තියෙනවා. වැදගත්ම කොමිසමත් වැදගත්ම සිද්ධිය සම්බන්ධ පරීක්ෂණ කරන කොමිසමේ වාර්තාව හංගන් ඉන්නවා. යට ගහන් ඉන්න එළියට දාන්න නැතුව ඇයි ඒ රකින්න කට්ටිය ඉන්නවා යට. අපි හිතනවා පාස්කු කොමිසමේ හොයන් ගියොත් මහමුලකාරයෝ කවුද කියලා ගෝඨාභය රාජපක්ෂ මහත්තයලා වටින්න ගාවෙන් නතර වෙන්න පුළුවන් ඕක. ඒ නිසා තමයි ඒගොල්ලෝ මේක එළියට දාන්නේ නැත්තේ. ඒක හංගගෙන දැන් මොකද මේ පරිගැනීමේ කොමිසම වාර්තාවට අනුව දැන් වැඩ කරන්න පටන් ගන්න තියෙනවා. ඇයි ඒ ගෝඨාභය රාජපක්ෂ මහත්තයට බෑ. ගෝඨාභය රාජපක්ෂ මහත්තයා තමන්ගේ විරුද්ධවාදීන්ට බය වෙලා තියන්නේ ඇයි? තමන්ට බැරි නිසා, තමන් අදක්ෂ නිසා, තමන් වැරදි නිසා. ගෝඨාභය රාජපක්ෂ මහත්තයා දැන් හදනවා දඬුවම් කරන්න කාටද? අර ඔය කොමිසමේ නිර්දේශ කීපයක් තියෙනවා. නිර්දේශවල එකක් තමයි 20 දෙනෙක්ගේ නම් දාලා තියෙනවා. අපේ අමසෝදේ නම තියෙනෙත් ඒක ඇතුලේ. ඒගොල්ලන්ගේ ප්‍රජාතිය අවශ්‍ය කරන්න කියලා. අනික තමයි නඩුව ඉවත් කරගන්න කියලා. ඒක අපි කලින් කතා කරලා තියෙනවා. එතකොට දැන් මොකද මේ කරන්න යන්නේ? දැන් හදනවා කණ්ණායමගේ ප්‍රජාතිය අවශ්‍ය කරලා දේශපාලනයෙන් නිහඬ කරවන්න. අනිත් පැත්තෙන් ගත්තොත් එහෙම තියෙන නඩු ටික වැඩිච්ච නඩු ටික අයින් කරලා ඒගොල්ලෝ නිදහස් කළා ඒවා. ඕකනේ මේ කරන්න හදන මේ කොමිසම. එතකොට ඇයි එහෙම කරන්න හදන්නේ ඒගොල්ලෝ? එහෙම කරන්න හදන්නේ මොකද? ගෝඨාභය රාජපක්ෂ මහත්තයාට වෙන කරන්න මොකක්වත් තේරෙන්නේ නැහැ. රට පාලනය කරන්න තේරෙන්නේ නැහැ. රටේ ප්‍රශ්න විසඳන්න පුළුවන් කමක් නැහැ. හැමතැනම අසාර්ථක වෙලා තියෙන අසමත් වෙලා තියෙන. ඒ තමන්ගේ අසමත්කම් වැඩි වුණාට පස්සේ මොකද කරන්නේ ඒගොල්ලෝ? කල්පනා කරනවා තමන්ට එරෙහිව නිර්මාණය වෙන මතයක් තියෙනවා. තමන්ට විවේචනයක් එනවා. තමන්ට විරෝධයක් එනවා. අන්නේ විරෝධය නියෝජනය කරන සැබෑ ලෙස නියෝජනය කරන දේශපාලන පක්ෂවල නායකයෝ නිහඬ කරන්න. අපි විශ්වාස කරනවා कि නම් 22ක් තිබ්බට සමහර නම් දාලා තියෙන බොරුවට. මම වගේම කියන්නේ රනිල් වික්‍රම මහත්තයත් එක්ක ඒගොල්ලන්ගේ කිසි ප්‍රශ්නයක් නැහැ. එක්සත් ජාතික පක්ෂ නායක හිටපු අගමැති රනිල් වික්‍රම මහත්තයාට මොනවා දඬුවම් කරන්න ඕන නම් ඒගොල්ලන්ට ওই කොමිෂන් එක නෙමෙයි ඉන්න කොනකන් තියෙන්නේ. කොච්චර දේවල් තියෙනවද? පාස්කු ප්‍රහාරේ තොරතුරු හේවෙ නැති නිසා හරිනම් අගමැති රනිල් වික්‍රම මහත්තයාත් ඒක වගඋත්තරකරුවෙක් වෙන්න ඕන. හැබැයි ඒකෙන් රනිල් නිදහස් කළ දෙන්නේ මේගොල්ලෝ. ඊට පස්සේ මහ බැංකු බැඳුම් කර වංචාවේ මහමුල කරුවා තමයි හිටපු අගමැති රනිල් වික්‍රමසිංහ මහත්තයා. දැන් මහ බැංකු බැඳුම් කර වංචාවේ ඒ චූතිලස්ටේ රනිල් මහත්තයා ඉන්නවද? නෑ, එතන යා නෑ. ඒ නිසා රනිල් මහත්තයාට දඬුවම් කරන්න ඕන නම් දඬුවම් කරන්න පුළුවන් ඇත්තට වලින් ඉවත් කළ දින ඒගොල්ලෝ නිසා ඒගොල්ලෝ රනිල් මහත්තයා බාධාවක් නෙවෙයි. ඔය අනිත් මහතුරු ප්‍රශ්නයක් නෙවෙයි. ඔය රාජ් පොලිස් නිලධාරි මහතුරු ටිකක් ඉන්නවා. තරහක් තියෙනවා. බාධාව තියෙන්නේ මෙතන. බය තියෙන්නේ මෙතනට. එනිසා තමයි ඒගොල්ලෝ උත්සාහ කරමින් ඉන්නේ ඔයන්නම් එක පටවලලා අපේ පක්ෂ නායක අනුරාධ සානක් සහෝදරයාගේ හඬ නිහඬ කරවන්න.
වෙන මොකක්වත් නෙවෙයි අරමුණ තියෙන එක කරන්නේ. නිසා අපි කියන්නේ එහෙම කරන්න වෙලා තින්නේ ඇයි? ගෝඨාභය රාජපක්ෂ මහත්තයලා අසමත් වෙච්ච නිසා. බැරිකම නිසා. මුකුත් කරගන්න බැරි නිසා. ඒ නිසා හොරකම අරගෙන මුකුත් කරගන්න පුළුවන් කමක් නැහැ. දැන් හදනවා මේ කාරණේදී මේ தත්තරපත් කරා. එතකොට අපි අහන්න කැමති ආණ්ඩුවෙන් තමන් නිර්දෝෂී නම් අපි දන්නවා ගෝඨාභය රාජපක්ෂ මහත්තයා නඩු ගන්නවත් එක්ක. ගෝඨාභය රාජපක්ෂ මහත්තයා උසාවිය ගියාද? දැන් මේ අපිට අනුසුචිත සහෝදරයට නඩු දාන්න හදන ප්‍රජාහිතය අවස්කරන යෝජනා කරන ගෝඨාභය රාජපක්ෂ මහත්තයන් අපි අහනවා ඔයාට කට උස්තලා කියන්න පුළුවන්ද ඔයා කිසි කරද්දක් කරන්නේ නැහැ කියලා? අපි දැනුත් අපි කරන පුළුවන් නම් ගෝඨාභය රාජපක්ෂ මහත්තයාට විධායක ක්‍රමයක් අත්හරින්න එපා. කොහොම තියා ගන්නකො. පුළුවන් නම් ඔයාට විධායක ක්‍රමයට ගැට ගහලා තියෙන එකක් මොකද්ද? ජනාධිපතිතුමාගේ මුක්තිය කියලා ගැල්ලක් තියෙනවනේ. පුළුවන් ඒකයින් කරලා එන්නකො. ජනාධිපතිවරයා තමන්ට නඩු පවරන්න එපා නඩු පවරන්න බෑ කියලා දාගත්තු වගන්තියක් තියෙනවා පෙරේර එකක් තියෙනවා ඒක විතරක් අයින් කරගන්නකො ගොඩ මහත්තයෝ. ඒක අයින් කරගත්තොත් ඔය නතර වෙන්නේ වැලිකඩ මහවුළු ගෙදර ඒතරම් අර්ධවා කරලා තියෙනවා. ඒ නිසා නැතම් නේද වැලිකඩ මහවුළු ගෙදර යන සිද්ධ වෙන જાතිය වැරදි කරපු අපරාධ කරපු මිනිස් ඝාතන කරපු ඒවට සම්බන්ධ වෙච්ච කෙනෙක් හදනවා අපට ඇඟිලි දික් කරන්න. ගෝඨාභය රාජපක්ෂ මහත්තයා කොමිෂන් දාන්න ඕනේ මොනවටද? ගෝඨාභය රාජපක්ෂ මහත්තයා කොමිෂන් දාන්න හරනම් මාධ්‍යවේදී ලසන්ත වික්‍රමතුංග මහත්තයා ඝාතන වුණා මහපාරේ තාම මිනිමරුනේ ඒක හොයන්න දාන්න නඩුව කොමිෂන්වත් දාන්න ඕනේ ඒකට. ඒවට කොමිෂන් දාන්නේ නැහැ. අපිට මාධ්‍යවේදීන්ට පාර දුන්නා ඒක හොයන්න දාන්න ඕන කොමිෂමක්. එහෙම දාන්නේ නැහැ. අපිට මාධ්‍යවේදීන් අතුරු දහන් වුණා ඒකට දාන්න බෑ කොමිෂමක් හොයන්න. ඒක දෙන්නේ නැහැ. මෙලට කොච්චර අපරාධ තියෙනවද? ඒ වෙච්ච අපරාධ තාමත් අයිතිකාරු නැති අපරාධ ඒවට කොමිෂන් දෙන්නේ නැහැ. අර අතුපස්වල වතුරුල මිනිස්සුන් වෙඩි තියලා මරා දැම්මා දානක කොමිෂමක් ඒකට. අර හලාවත තෙල් මිල වැඩි කියලා පාරට බහැපු දීවරන්ට වෙඩි තියලා මැරුවා දානක කොමිෂමක් ඒකට. මිනිස් ඝාතන හොයන්න අපරාධ හොයන්න ඒවට කොමිෂන් දාන්නේ නැහැ. ඒ වුණාට මොකද කරන්නේ? අපරාධ හොයන්න ඝාතන හොයන්න මැදිහත් වෙනට විරුද්ධව දාන කොමිෂන් ඒගොල්ලෝ හිරේ දානවා. ඒකට අපිට හිතා ගන්න පුළුවන් කවුද රට පාලනය කරන්නේ කියලා. නිසා මම කලින් කෝගේ මේ රට පාලනය කරන්නේ හොර කල්ලියක්, ඝාතක කල්ලියක්, පාතාල ටීම් එකක් පාලනයට ආවගේ තමයි තියෙන්නේ. සෝමාලියා කොල්ලකාරව ගත්තා වගේ මේ තියෙන්නේ. මොකද ඒගොල්ලන්ගේ අරමුණම තමයි එකක් කලින් කරපු වැරදි වහගන්න එකයි ඊට පස්සේ අලුතෙන් වැරදි කරන්න ලයිසන් හදා ගන්න එකයි. මේ කොමිසමේ තියෙන බරපතලකම මොකද්ද? මේ කොමිසම මෙහෙම දාලා සාර්ථක කරගත්තොත් මොකද වෙන්නේ අපිට? බරපතල ප්‍රශ්නයක් වෙනවා. මොකක්ද වෙන්නේ? එකක් තමයි අපිට නිලධාරීන් පොලිසියේ රහස් පොලිසියේ අල්ලස්සෝ දූෂණ කොමිසමේ සමහර විනිශ්චයකාරවරු මේ හැමදෙනාම ඊට පස්සේ ආණ්ඩුව වල වැරදි හොයන්න යන්නේ නැහැ. ඇයි ඒ ආණ්ඩුව වල වැරදි හොයන්නේ ගොත් එම තමන්ට දඬුවම් වෙනවා කියලා ඒගොල්ලෝ දැනගත්තොත් එම ආණ්ඩුව වැරදි හොයන්නේ නැහැ. දෙවෙනි කාරණේ මොකද්ද? දෙවෙනි කාරණේ තමයි මේක සාර්ථක වුණොත් එහෙම ආණ්ඩු හදාගන්න හැම මිනිහම ඊට පස්සේ වැරදි කරන අපරාධ කරන බය වෙන්නේ නැහැ. බය නැතුව වැරදි කරා මොකද ඒගොල්ලෝ දන්නවා වැරදි කරලා ප්‍රශ්නයක් නැහැ. නඩු දැම්මත් ගමන තමන්ගේ ආණ්ඩුවක් හදාගත්ත ගමන් කොමිසමක් දැම්මා ගෙදර ගියා. ඒ නිසා ඕන වැරද්දක් කරන්න පුළුවන්, ඝාතන කරන්න පුළුවන්, හොරකම් කරන්න පුළුවන්. මොකද නිදහස් වීමේ මාර්ගයක් ගෝඨාභය පෙන්වා දී තියෙනවා අනීතික ලෙස. නිසා මේක අපරාධ කරුවන්ට ලයිසන් දෙන කොමිසමක්. නිසා අපි කියනවා ඊළඟ කොමිසමේ නඩුවන් හදන මහත්තුරුන්ට ගෞරවනීය මහත්තුරුන්ට නඩුකරුතුමාලා අපි කියනවා වැරදි කරුවන්ට අපරාධ කරුවන්ට ලයිසන් දෙන්න හදන කොමිසමක ඒ වැරද්දට දායක වෙන්න එපා කියලා. අපරාධ කරුවන්ට ලයිසන් දෙන අපරාධ අල්ලන දඬු කඳේ ගන්න කොමිසමකින් රටට වෙන්නේ මොකද්ද? ඒ නිසා තමයි මේක අපි කියන්නේ මේක පරාජයටපත් කළ යුතුයි කියලා. හැබැයි එතකොට දැන් ඒක තමයි මේ කරන්න උත්සාහ කරමින් ඉන්නේ. ඔබ කවුරුත් දන්නවා රාජපක්ෂවරු අපි දන්නවා ඒගොල්ලන්ට අමං ගත්තොත් අනුර සහෝදරයාගේ ප්‍රශ්න. අනුර දිසානාගේ සහෝදරත් ඒගොල්ලන්ට තියෙන ප්‍රශ්නයක්. මොකද්ද ප්‍රශ්නේ? ඒක මේ අද ඊ එකක් නෙවෙයි තියෙන්නේ. මොකක්ද තියෙන්නේ? ඔබ දන්නවා මේ රටේ අපේ රටේ පාර්ලිමේන්තුවේ නිල විපක්ෂයේ කවුරු හිටියත් ගාන කී වුණත් පෞද්ගලික අවුරුදු 10ක් 12ක් තිස්සේ 15ක් තිස්සේ පාර්ලිමේන්තුවේ ජනතාවගේ පක්ෂයේ හඬ බවටපත් උනේ වෙන කවුරුවක්වත් නෙවෙයි අනුර දිසානාගේ සහෝදරයා. ඇත්ත විපක්ෂ නායකයා උනේ අනුර සහෝදරයා. ජනතාව වෙන්නේ. ඒ නිසා මොකද උනේ? මහින්ද රාජපක්ෂ මහත්තයා ජනාධිපතිලා ඉන්න කාලේ ඒගොල්ලන්ගේ පාලනය අවසන් කාලේ මහින්ද රාජපක්ෂලා කරපු වංචා දූෂණ
හරියටම තොරතුරු සහිතව, නංගන් සහිතව, ඉලක්කම් සහිතව, මිලියන බිලියන සහිතව පාර්ලිමේන්තුවේ එළියෙත් එල්දරෝ කරේ වෙන කවුරක්වත් නෙවෙයි. එසේ පෙරමුණ ගත්තේ අනුර කුමාර දිසානායක සහෝදරයා. ඒක නිසා මොකද උනේ? මහින්ද රාජපක්ෂට විරුද්ධව රාජපක්ෂවුන්ට විරුද්ධව විශාල ජනමතයක් හැදුණා. දැන් රාජපක්ෂවරු දූෂිතව කියලා මතයක් හැදුණා. රාජපක්ෂවරු හොරකම් කරනවා කියලා මතයක් හැදුණා. ඕන් වටේ ඉන්න දූෂිත කල්ලිය හොරකම් කරනවා කියන මතයක් කට ඇති වුණා. ඒක ඇත්ත මතයක් හැදුණා. ඒ මතේ නිර්මාණය කිරීම සඳහා වෙච්ච විශාල තොරතුරු සම්භාරයක්. සත්‍ය විශාල ප්‍රමාණයක් හෙළදරව් කිරීමේදී ඒ සඳහා පෙරමුණ ගත්තේ අනුර දිසානායක සහෝදරයා. ඒකේ ප්‍රතිඵලය වුණේ මොකද්ද? අපේ මුළු රටම පෙළ ගැහුණා මේ රාජපක්ෂ කල්ලිය දූෂිත පාලනයට එරේ. මට මතකයි 2015 ජනාධිපතිවරණට දවස් කිහිපයකට කලින් රටේ පෝස්ට් එකක් කරනවා මොකද්ද? දූෂිත රාජපක්ෂ පාලනය ගෙදර යවමු කියලා. ජනතාව තීන්දුව ගත්තා. කවදාකවත් පරදින්නේ නැහැ කියලා හිතපු, අවුරුදු 25කට සිංහාසනෙන් බහින්න කියලා හිතපු, රජා කියලා හිතන් හිටපු මහින්ද රාජපක්ෂ මහත්තයාට සිංහාසනෙන් බැලලා ගිහිල්ලා මැදමුණ වලව්වේ ජනේල කෙල්ලිලා ජනතාව මතන් සිද්ධ වුණා පෞද්ගලික ජනාධිපතිවරණේ 2015. උන්ගේ දේවල් ඔක්කොම නැති වුණා. ඒ කියන්නේ බලය නැති වුණා ඒ වෙලාවේ. බලය අත්හැරුණා. බය හිතුණා. ඉරේ යන්නේ කියලා බය හිතුණා. ඒ අසනි පැත්තෙන් ගත්තාම නඩු වැටෙන්න පටන් ගත්තා. පරීක්ෂණ පටන් ගත්තා. ඒ සඳහා පැමිණිලි ඉදිරිපත් කිරීමේදී අපේ පක්ෂයේ විශාල කාර්යභාරයක් කළා. අපේ හඳුන්නෙති සහෝදරයා, අපේ වසන්ත සමරසිංහ සහෝදරයා, අනුසනක සහෝදරයා විශාල වශයෙන් තොරතුරු පැමිණිලි ඉදිරිපත් කරා. ඒ නිසා ඔවුන්ගේ එක පැත්තෙන් ගත්තොත් එහෙම බලය තමන් අතේ තිබිච්ච බලය නැතුණා උන්ට. ඊට පස්සේ හිරේ යන්න වීමේ හිරේ යයිදෝ සැකයක් ඇති වෙලා බියක් ඇති වුණා. සමහරුන්ට රිමාන්ඩ් එකේ තින සිද්ධුන අසත කීපයක්. අපි දන්නවා කෝපයක් තියෙනවා, වේදනාවක් තියෙනවා. ඇයි? සිංහාසනෙන් බැස්සුවා තමන්ව ඒ රාජපක්ෂලව සිංහාසනෙන් බස්සන ක්‍රියාවලියේදී ඒකේ පෙරමුණේ කාර්යභාර කරේ මතහදන කාර්යභාර කරපේකේ පෙරමුණේදී අනුර දිසානායක සහෝදරයා. තරහක් තියෙනවා, වේදනාවක් තියෙනවා, කෝපයක් තියෙනවා අපිට මට පුළුවන්. ඊළඟට ඒගොල්ලන් නඩු වටුණා එක අපිට එක්කෙනාට. බය හිටියේ හිරයන් වෙයි කියලා. ඒකට තරහක් තියෙනවා. දැන් මොකද මෙයා දන්නේ? ඒකට පලි ගන්න ඕනකම තියෙනවා. ඒ ආසේ දැන් වෙලා තියෙන මොකද්ද? අලුතෙන් ආණ්ඩුවක් හදාගත්තා. ඒකත් යන්නේ රුහිතෙට. ඒකට යන්න බෑ ඉස්සරහට. ඒ නිසා දැන් ඒක වැටෙන්න යන්නේ. දැන් කල්පනා කරනවා නම් මොකද? ජනතාවගේ අවධානය වෙනපත් යොමු කරලා ආණ්ඩුවට විරුද්ධව කවුරුවක්වත් අත තියන්න දෙන්න එපා. විවේචන කරන්න දෙන්න එපා. රාජපක්ෂවුන්ගේ ආණ්ඩුවට අත තියන්න එපා කියන සංඥාව දෙන්න තමයි මේ කොමිසම් ගෙනැත්තේ. නිසා අපි කියනවා බොහොම හොඳයි. ගේමු කොමිසම පෞගේ අවුරුද්දක් තිස්සේ අනුසෝදන කිව්වා වගේම අපට ආණ්ඩුවට විවේචනයක් තිබ්බේක ඇත්ත. විවේචන හැබැයි අපිට ආණ්ඩුවත් එක්කෙන් සටනක් කරන්න අවස්ථාවක් තිබුණේ නැහැ මූණට මූණ. ඒගොල්ලෝ කිව්වේනේ ඒගොල්ලෝ 69 ලක්ෂයයි. අපි 3%නේ කිව්වේ. අපි බලමුකෝ දැන් මොකද වෙන්නේ කියලා. අපි බලමු මේ සටනේදී ඒගොල්ලෝ 69 ලක්ෂයේද නැත්නම් ජනතා විමුක්ති පෙරමුණේ ජාතික ජනබලවේගයේ මේ වේදිකාවේ ඉන්න ආත්ම ශක්තියද වඩා ශක්තිමත් කියලා බලමු අපි. අපි කියන ඕගොල්ලන්ගේ ඔලුගොඩ වලට වඩා අපි ගාව ඉන්න මිනිස්සුන්ගේ ආත්ම ශක්තිය විශාලයි, ධෛර්යය විශාලයි, අදිෂ්ඨානය විශාලයි, කැපවීම විශාලයි. ඒකත් එක්ක හැරෙන්නවත් ඕගොල්ලන්ට බැහැ නිසා ඕගොල්ලෝ ගේන ජනතා විරෝධී ඕනෑම ක්‍රියාමාර්ගයක් ඕනෑම තැනක ප්‍රජාතන්ත්‍රවාදීව මහා පාරට බැලලා පරද්දන තරම් හයියක් මේ වේදිකාවට තියෙනවා මහත්යෝ කියලා අපි ඒගොල්ලන්ට කියනවා. සබෝඩ රාජපක්ෂ මහත්තයා අපි කියනවා හැපෙන්න තෝරගත්තේ වැරදි අයත් එක්ක කියලා. එයාට ඔය වටේ ඉන්න කට්ටියත් එක්කම පොඩ්ඩක් හැපි හැපි හිටියනම් ඉන්න තිබුණ තව කාලයක්. මේක වැරදි. නිසා මේක කරන්න දෙන්න බෑ. මොකද අපි කියන්නේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයා වැරදිම වැරදි දේශපාලනය තෝරගෙන තියෙනවා. ඇයි ඔය ගෝඨාභය රාජපක්ෂ මහත්තයාව ගේන්න උත්සාහ කරන කාලේ අපේ රටේ මතයක් හැදුවා අපේ රට තදපාලකයෙක් වුණා කියලා. තදපාලකයෙක්. මට මතකයි අර හාමුදුරුවන් වහන්සේ නමකුත් කිව්වා ඔබතුමා හිට්ලර් වගේ වෙලෙ මෙරට පාලනය කරන්න කියලා. හිට්ලර් කෙනෙක් ඉල්ලුවා. ගෝඨාභය හිට්ලර් කෙනෙක් වෙන්න බෑ පුළුවන්කමක් තිබුණේ. හැබැයි එයා හිතුවා එහෙම. ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ආවා. ආවේ කවුරු වෙන්නද? හිට්ලර් වගේ වෙන තමයි හිතාගෙන ආවේ. හැබැයි මාස කිහිපයක් යනකොට දුන්නා එහෙම නෙවෙයි කියලා. ඊට පස්සේ අපි දැක්කෝ මේ මුහුණු පොතේ Facebook එකේ කට්ටිය විහිළු කරනවා. ආවේ හිට්ලර් වගේ වෙන්නේ නමුත් දැන් ඉන්නේ චැප්ලින් වගේ කියලා. ඒකට නම් අපි එකඟ නැහැ. මොකද ඔය චාලි චැප්ලින් කියන්නේ තාමත්ම විශිෂ්ට රංගන ශිල්පියෙක්. මොකද දැනුමක් තිබිච්ච මිනිස්සෙක්. හිට්ලර්ව උපහාසයට ලක් කරපු කෙනා.
වාමාංශික අදහස් තිබිච්ච කෙනෙක් චැප්ලින්. ඒ නිසා මේ චැප්ලින්ට ගෝඨාභය සමාන කරන එක සංසන්දනය කරන එක චැප්ලින් මහත්තයා කරන අගෞරවය. හැබැයි මොකක් වුණත් මොකදනේ? ගෝඨාභය ආවේ පද පොරක් වෙන්න සිද්ධුනේ මොකද්ද? විහිළුකාරයෙක් බඩපත් වුණා. දැන් තමුන්නාස්ලා අපි කවුරුත් දන්න මේ වෙලාවක් ගන්න බෑ මේකට. අපි විනාඩි දෙකකින් ඉවර කරන්න ඕන. ඔය පොකුදස්සලා ගෝඨාභය රාජපක්ෂ මහත්තයා යනවානේ පික්නික් එකක් යනවා අස්සල. ගෝඨාභය රාජපක්ෂ මහත්තයා සතියන්ට පික්නික් එකක් යනවා. නැත්තම් මොකද්ද? අපි ගත්තොත් එහෙම පොඩි ටුවර් එකක් යනවා. සංචාරයක් යනවා. ඒක නමක් දාලා දෙන මොකද්ද? ගම සමග පිළිසඳර කියලා. ලස්සන ගමක් තෝරගෙන, කැලෑ තියෙන ගමක් තෝරගෙන, ඒ ගමට ගිහිල්ලා ඉතින් එතන මොකක් කර විහිළුවක් දෙකක් කරලා එයා එනවා. ආවම එතන කැලේ කපනවා. කැලෑ සුද්ධ කිරීම තමයි ඒ පිළිසඳරේ එක අරමුණක් වඩපත් වෙලා තියෙන්නේ. ඕකේ තමයි යමින් ඉන්නේ. ඒ නිසා යා ඇත්තගත්තොත් එහෙම ආවේ හිට්ලර් වගේ වෙන්න. නමුත් එහෙම වෙන්න බැරි වෙලා තියෙනවා. ඒ නිසා විතක හිට්ලර් වෙන්න හදනවා. විතක ඒකාධිපතියෙක් වෙන්න හදනවා. හැබැයි විතක විහිළුකාරයෙක් වෙනවා. දෙපැත්තේ දෝල් වෙවි. ඉතින් අපි කියන්නේ මේ වෙන කතාව මොකද්ද? ගෝඨාභය රාජපක්ෂ මහත්තයා හිතන් ඉන්නවනම් හිට්ලර් වගේ වෙන්න අපි කියනවා පොඩ්ඩක් ඉතිහාසය කියලා ඉගෙන ගන්න යාට මොකද වුනේ කියලා. හිට්ලර් ලොකු වැරද්දක් කරගත්තා. ඒ වැරද්දම දැන් කරගෙන මොකද්ද? හිට්ලර් ලෝකේ පාලනය තමන් අතට ගන්න හිතාගෙන එක විට හතර වටේ ඉන්න අය ඔක්කොටම පහර දුන්නා. ඔක්කොටම එකවර පහර දුන්නා. ඒ කොහොමද? පෝලන්තයටත් ගැහුවා, සෝවියට් දේශයටත් ගැහුවා, එංගලන්තයටත් ගැහුවා, ඇමරිකාවටත් ගැහුවා, ප්‍රංශයටත් ගැහුවා, හැමෝටම ගැහුවා එක විට. එතකොට මොකද සිද්ධ වුනේ? ඒ හැමෝම එකතු වෙලා එක විට ගැහුවා හිට්ලර්ට. හිට්ලර් පරාදයි. දැන් ගෝඨාභය රාජපක්ෂ මහත්තයා මේ කරන්නේ වැඩිනේ. ගෝඨාභය රාජපක්ෂ මහත්තයත් එක විට ගොඩකට පහර දෙන්න පටන් ගන්න තියෙන කවුද? දැන් අපි ගත්තොත් එහෙම අපේ පක්ෂ නායක අනුර සහෝදරයා ඉන්නවා ජනතා විමුක්ති පෙරමුණ. මොකද අපි යාට කියනවා අනුර දිසානායක සහෝදරයා කියලා කියන්නේ පුද්ගලයෙක් නන් නෙවෙයි. එහෙම කවුරක්වත් හිතන්න එපා. අපේ පක්ෂේ එහෙම නැහැ. අනුර දිසානායක සහෝදරයා අපේ රටේ පාර්ලිමේන්තුවේ කොහේ හරි මොකක් හරි තීන්දුවක් කරන් තියෙනවා නම් ක්‍රියාමාර්ගයක් කරන් තියෙනවා නම් මොහාර කියලා තියෙනවා නම් ඒ ඔක්කොටම අපේ පක්ෂය හැම ඉස්පිල්ලකටම පාපිල්ලකට වගකීම් බාර ගන්නවා. මොකද අපි හැම පක්ෂයක්. අපේ පක්ෂ කාවක් තනි කරන්න බෑ. නිසා අපේ පක්ෂ කාවක්වත් තනි කොට බහලා දීමට නොහැක. අපි තනි වෙන්නෙත් නෑ, තනි කරන්න දෙන්නෙත් නෑ. අපි ඕන එකට පක්ෂයක් ලෙස අවසාන මොහොත දක්වා සමන් කරන ලෑස්ති කියන අපි යට කියනවා. මං කියන්නේ ඒක නෙවෙයි. දැන් අපිට අපිව ගත්ත සටනට යා. එක පැත්තෙන් අපි තව දේශපාලන පක්ෂ ගොඩක් ඉන්නවා අනිත් පැත්තෙන්. ඒ වගේම ඒ විතරක් නෙවෙයි. දැන් මේ කන්න මොකද ගත්තොත් එහෙම රාජ් පොලිසිය මහත්තුරු ගොඩක් ඉන්න නඩු පැවරෙන. ඒගොල්ලෝ දැන් මේ සටන කැඳවලා තියෙන්නේ. රාජ් පොලිසිය මහත්තුරු ඉන්නවා. රාජ් පොලිසිය ලොක්කත් ඉන්නවා. නේද? ශානි ඊට පස්සේ පොලිසිය මහත්තුරුත් ඉන්නවා. දැන් එවන් ගාඩ් නඩුවට අනුව ගාල්ලේ පොලිසියට OIC මහත්තුරුත් නඩු වැටෙනවා. අර නැව අල්ලගත්තා. ඊට අමතරව නිලධාරි කණ්ඩායමකුත් ඉන්නවා. නීතිපති දෙපාර්තමේන්තු කණ්ඩායමකුත් ඉන්නවා නඩු වැටෙනවා. ඊට අමතරව පොලිසිය මහත්තුරුත් නඩු වැටෙනවා. අල්ලස් කොමිසමේ මහත්තුරුත් නඩු වැටෙනවා. නිසා අල්ලස් කොමිසම, පොලිසිය, රාජ් පොලිසිය, නීතිපති දෙපාර්තමේන්තුව නිලධාරීන් ගොඩකට එකවර පහර දෙන්න යන්නේ. ඔය සමහර කට්ටිය මං හිතන්නේ ගෝඨාභයට ඡන්දීපයත් වෙන්නත් පුළුවන්. ඒගොල්ලෝ. හැබැයි දැන් එකවර සටන් බිම එකවර සටන් ගොඩක් පටන් ගන්න තියෙනවා. අපි කියනවා ඔයාට සටන් පිළිබඳව, යුද්ධය පිළිබඳව අබමා රෝණකවත් දැනුමක් තිබ්බනම් ඔහොම දේවල් කරන්න යන්නේ. සාමාන්‍යයෙන් අපි දන්න යුද්ධ ගැන පොඩ්ඩක් හරි දැනුමක් තියෙන කෙනෙක් එක විට හතුරු ගොඩකට පහර දෙන්න යන්නේ නැහැ. දැන් මේ මොකද තියෙන්නේ? එක විට ගොඩකට පහර දීලා මොකද සිද්ධ වෙන්නේ යන්නේ? හැමෝම වට කරලා ගෝඨාභය රාජපක්ෂ මහත්තයා නිලන්න පටන් ගත්තොත් එහෙම එයාට යන්න එන තැන් හොයාගන්න බැරි වෙනවා. ඒ නිසා මේ වැරදි ක්‍රමයක් පටන් ගන්න තියෙනවා. ඒක අපි කියන්නේ මේ සටන දිනන්න පුළුවන් සටන. මොකද මේ සටන අපි කරන්නේ අපි වෙනුවෙන් විතරක් නෙවෙයි. මේ සටන අපි කරන්නේ අපේ පක්ෂ නායක අනුර දිසානායක සහෝදරය වෙනුවෙන් විතරක් නෙවෙයි. මේ සටන අපි කරන්නේ මේ රටේ යුක්තිය සාධාරණ වෙනුවෙන් මොකක් කරන්න උත්සාහ කරපු ඒක නිසාද නඩු වැටෙන්න නියමිතව තියෙන ඒ සියලුම නිලධාරි මහත්තුරු වෙනුවෙන්. ඒ හැමදෙනාම වෙනුවෙන්. ඒ විතරක් නෙවෙයි රටට ගන්න මොකද්ද? අපේ රටේ සාධාරණ යුක්තිය ඉස්තෙන්න ඕන කියලා විශ්වාස කරන ප්‍රජාවක් ඉන්නවා, ජනතාවක් ඉන්නවා, සංවිධාන තියෙනවා. ඒ හැමදෙනාම අවසන් ගත්තොත් මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී විශ්වාස කරන හැමදෙනාම තමයි මේ සටන අපි කරමින් යන්නේ. නිසා අපි යාට කියනවා ඒ සටනේදී ඔබට ජයග්‍රහණය ලැබෙන්න ඉඩ කඩක් නැහැ. මොකද ප්‍රජාතන්ත්‍රවාදයේ පැත්තේ බලවේග හැමදාම ප්‍රබලයි, ශක්තිමත්. අපි යට මතක් කරන ඕන නම් ඔය අයියා අගමැති වුණානේ తాවකාලිකව කුමන්ත්‍රණ කරලා මතකනේ ඊට අවුරුද්දයකට කලින්.
ඒ වෙලාවෙත් මහින්ද රාජපක්ෂ මහත්තයා කුමන්ත්‍රණය අගමැති වෙච්ච වෙලාවෙත් මහින්ද රාජපක්ෂ මහත්තයාව සිංහාසනෙන් බැස්සුවේ වෙන කවුරක්වත් නෙවෙයි. මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී අගයන බලවේග එකමකට එකතු වුණාම මහින්ද රාජපක්ෂ මහත්තයාගේ සෙල්ලම් අගමැතිකම නැති කරා. ඒ නිසා අපි කියන ගෝඨාභය රාජපක්ෂ මහත්තයාට ඔයාගේ ඔය ජනාධිපතිකමටත් ඒක වෙන්න බැරි නෑ. ඒ නිසා ප්‍රජාතන්ත්‍ර විරෝධී ක්‍රියාමාර්ගවලට තියන්න එපා. ප්‍රජාතන්ත්‍ර විරෝධී ක්‍රියාමාර්ගවලට අත තිබ්බ කිසි පාලකයෙක් ඉතිහාසයේ ජයග්‍රහණය කළා නැහැ. ඉතිහාසය ඕනනම් අහලා බලන්න දන්න කෙනෙක්ගෙන්. වියත් මගේ කවුරු හරි ඉන්නවනම් ඉතිහාසය දන්න කෙනෙක් කාදෙකින් පොඩ්ඩක් අහලා බලන්න. ලෝකේ ඉතිහාසයට හැම ප්‍රජාතන්ත්‍ර විරෝධී පාලකයම අවසාන නතර වුණේ ඉතිහාසයේ කුණුබක්කියේ තැනකින් නතර වුණේ. ඒ නිසා එතෙන්ට යනවා හැරෙන්න වෙන තැනක් ඉතුරු වෙන්නේ නැහැ ප්‍රජාතන්ත්‍ර විරෝධී පාලකයන්. ෂා රජු වෙන්න පුළුවන්, සාරල වෙන්න පුළුවන්, නැත්නම් ලුයි රජු වෙන්න පුළුවන්, නැත්නම් පිනෝෂේ වෙන්න පුළුවන්. ඔය හිටපු ඒකාධිපතින් ඔක්කොම පිලිපිනි මාකෝස් වෙන්න පුළුවන්. ඒ හැම කෙනාම නතර වුණේ ඉතිහාස කුළුපක්කිය. ඒ නිසා ප්‍රජාතන්ත්‍රවාදයට සෙල්ලම් කරන එක හොඳ එකක් නෙවෙයි. අපි කියන්නේ මොකද්ද? අපි අපේ ජනතාවට කියනවා, අපි අපේ රටේ ඉන්න සියලුම ප්‍රජාතන්ත්‍රවාදී බලවේගයන් ඉල්ලීමක් කරනවා. මේක රටේ ප්‍රශ්නයක්. මේක ප්‍රජාතන්ත්‍රවාදී පිළිබඳ ප්‍රශ්නයක්. මේක ජනතා විමුක්ති පෙරේනේ හෝ වෙන කාගේ හෝ මේ වේදිකාවේ ඉන්න කීප දෙනාගේ හෝ අපේ පක්ෂ නායක අනුර සහෝදරගේ ප්‍රශ්නයක් නෙවෙයි. මේක රට සම්බන්ධ ප්‍රශ්නයක්, ප්‍රජාතන්ත්‍ර සම්බන්ධ ප්‍රශ්නයක් නිසා අනිවාර්යයෙන්ම මේ උත්සාහය පරද්දන්න දුමු. නීති අවනීතිය කරලා නීතිය තමන් අතට අරගෙන මේ රටේ ජනතාවගේ අයිතිවාසිකම් නැති කරන්න යන මේ ගමන පරද්දන්න ඕනකම තියෙනවා. අපි අහනවා ජනතාවගෙන්, ඔබ බදු කෙවල එකතු කරන මුදල් මහා භාණ්ඩාගාරේ තියෙන්නේ. මේ රට ණයට තියලා උගස් කරලා ගෙන සල්ලි තියෙන භාණ්ඩාගාරේ. ඒ සල්ලි හොරා කනක සාධාරණද? ඒ සල්ලි කොමිස් ගහනක සාධාරණද? අපේ රටේ විරුද්ධ මතයක් කියන අයව මහාපාර මරා දානක සාධාරණද? දරුවන් පැහැරගෙන ගිහිල්ලා කප්පම් ගන්නක සාධාරණද? එහෙම අරගෙන ගිහිල්ලා මරා දානක සාධාරණද? නිසා කප්පම් ගන්න පැහැරගෙන ගිහිල්ලා මරා දාපු දරුවන්ගේ දෙමාපියන්ට යුක්තියත් වෙන්න ඕනේ නැද්ද? මහාපාර මරා දාපු මාධ්‍යවේදීන්ට යුක්තියත් වෙන්න ඕනේ නැද්ද? ඝාතනය කරපු පැහැරගෙන ගියපු මාධ්‍යවේදීන්ට යුක්තියට වෙන්න ඕනේ නැද්ද? මේ රටේ මහජනතාව කොල්ල කෑවා, අපේ සල්ලි කොල්ල කෑවේ. ඒ නිසා මේ රටේ මහජනතාවට දැනගන්න ඕනේ නැද්ද කවුද සල්ලි කොල්ල කෑවේ කියලා? කවුද හොරකම් කරේ කියලා? ඒ හොරු හිරයන්ද ඕනේ නැද්ද? අපි අහන්නේ ඒකයි. අද හොරු බලයට ඇවිල්ලා, දූෂිතව බලයට ඇවිල්ලා, කොල්ල කල්ලියක් බලයට ඇවිල්ලා දැන් කරමින් යන්නේ මොකද්ද? තමන් කරපු සියලුම අපරාධ වහලා නිදහස් අරගෙන තමන්ගේ අපරාධ එල්ල කරන්න උත්සාහ කරපු කට්ටිය දඟකට දාන්න හදනවා නම්, එයාට දඬු කඳේ ගන්න හදනවා නම් අපි කියනවා ඒක පරද්දන්න. මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදී ජනතාව, ප්‍රගතිශීලී ජනතාව කිසිසේත් මිදෙන්නේ නැහැ කියන විශ්වාසයක් අපට තියෙනවා. අපි ගැන කියන්නේ ජනතා විමුක්ති පෙරමුණ මේ වේදිකාව පොදු වේදිකාවක් මම ගැන කියන්නේ. අපි කියන ගෝඨාභය රාජපක්ෂ මහත්තයාට ජනතා විමුක්ති පෙරමුණ ඕවට බය නැහැ. වෙන කාව බය කරන උත්සාහ කරත් මේ වගේ දේවල් වලට අපි බය වෙන්නේ නැහැ. මොකද අපේ කොමිෂන් එක තරම් අලුත් දේවල් නෙවෙයි. අපේ කොමිෂන් වල දේවල් නෙවෙයි. අපි පක්ෂයේ නිර්මාතෘ රෝහණ විජේ සහෝදරයලා ඉන්න කාලේ අපි දන්නවා. ඒ කාලෙත් 1971 පස්සේ 1971 තරුණ නැගිටීමට සාමාන්‍ය නීතියෙන් දඩුවම් කරන්න බැරි නිසා ඒ කාලෙත් අපි දන්නවා ඒගොල්ලෝ මොකද්ද අපරාධ යුක්ති විචේ කොමිසම කියලා කොමිසමක් හැදුවා. අපි බය වුණාද කොමිසම් වලට? නෑ, බය වුණේ නෑ. අපි කොමිසම් වලට ගියා. සාක්ෂි දුන්නා. කොමිසම අනිත් පැත්ත හැරෙව්වා. අපි පැමිණිලිකාරව විත්තිකාරව කරලා වැරද්ද හරියට පෙන්වා දුන්නා. එහෙම පෙන්වා දීලා කොමිසම් වලට බය වෙන්න නැතුව ගියා. අපි එහෙමයි. හැබැයි ගෝඨාභය රාජපක්ෂ මහත්තයා උසාවි ගියේ නෑ. බයයි. කලිසම දෙමෙන්න. උසාවි ගියේ නෑ. අපි අහන්නකො එක නඩුවකට හරි එක දවස් උසාවි ගියේ නෑ. Taman දන්න හිතවත් අධිකරණයේ කට්ටිය හම්බෙලා ඒගොල්ලන්ගෙන් උදව් අරගෙන උසාවි යනකම් වැළකුණා. මොන ලැජ්ජ නැති පාලකෙක්ද? මොන නායකයෙක්ද? අපි දන්න ලෝකේ ඉන්න ශ්‍රේෂ්ඨ නායකයෝ නේද? අසාධාරණ උඩදැමට පස්සෙත් ඒවට උසාවි ගිහිල්ලා පෙනී ඉඳලා ඉරේ ඉඳලා අපි කතා කරමු නෙල්සන් මැන්ඩලා ගැන. දකුණු අප්‍රිකාවේ මැන්ඩලා අඩු වලට ගියා, ඉරෙත් ගියා, ඉරෙත් හිටිය බය නැතුව ඇවිල්ලා බලෙත් ගත්තා. ගෝඨාභය රාජපක්ෂ මහත්තයා අඩු ගන්න උසාවියට ගියාද? පොලිසියට ගියාද? පොලිසියට ගියේ නැහැ, බයයි. උසාවියට ගියේ නැහැ, බයයි. තමන් උසාවියට යන්නේ නැතුව, තමන් පොලිසියට යන්නේ නැතුව දැන් හදනවා අපිව ගෙනියන්න කොමිෂන් වලට. අපි කියනවා ඒගොල්ලන්ගේ ඔය කැකිල්ලේ කොමිෂන් වලට අපි බය නැහැ.
අපි කියනවා කැකිල්ල කොමිසම වලට කාව බය වැද්දුවත් අපිව බයවත් ගන්න බෑ. අපේ වැඩ නතර කරන්න බෑ. ඔය කොමිෂන් නිසා අපි අපේ වැඩ කටයුතු මේ දුෂ්ට පාලනය පෙරලා දාලා මේ මිහිමත සාධාරණ යුක්තිකරුක පාලනයක් වමේ මිනිසුන්ගේ ප්‍රගතිශීලීන්ගේ පාලනයක් නිර්මාණය කරන දක්වා අරන් යන මෙසන්න එක දශමයක්වත් නවත්තන්නේ නැහැ. මේ වගේ දේවල් වලින් අපි අපිට අමතර ජවයක් ගන්නවා, අමතර හයියක් ගන්නවා, අමතර ධෛර්යයක් අරගෙන, අමතර ශක්තියක් අරගෙන මේ දුෂ්ට පාලනය පෙරලා දාන එක ඉක්මන් කිරීම සඳහා මේක අපි පාවිච්චි කරනවා කියලා අපි ඒගොල්ලන්ට කියනවා. අපි වටන්න බෑ. හිරේ දාලා පුළුවන් ද අපි නවත්තන්න බෑ. අපි හිරේ දාලා නවත්තන්න බෑ. අපි හිරේකවල ගියේ මිනිස්සු පොඩි කරන්නේ නෙමෙයි. දැන් මේකේ යෝජනා කරලා තියෙන අවුරුදු 7ක් ප්‍රජායිති. පොඩි කාලේ අපි අවුරුදු 6 හිරේ හිටියා, මාත් අවුරුදු 7ක් හිරේ හිටියා. නිසා ගෝඨාභය රාජපක්ෂ මාත්‍ර කියනවා ප්‍රජායිති හවුස් කළා නෙමෙයි. හිරේකවල තුල දැම්මත් පෝරකවල නැග්ගුවත් අපේ ගමන සාධාරණ සමාජයක් කරන ගමන නවත්තන්න ඕගොල්ලන්ට බැන්නේ නැහැ. වෙඩි උණ්ඩවලින් නවත්තන්න බැරි වෙච්ච ජනතා විමුක්ති පෙරමුණ, වෙඩි උණ්ඩවලින් නවත්තන්න බැරි වෙච්ච මේ ප්‍රගතිශීලී ව්‍යාපාරයේ ගමන් මග මේ කොමිසමක් අටවල, ලැජ්ජ නැති කොමිසමක් අටවල, කැත නින්දිත කොමිසමක් අටවල නවත්තන්න බෑ. ඒක තමයි නැවතත් කියන්න ඕනකම තියෙන්නේ. ඒ නිසා ආදරණීය සහෝදරනි, අවසාන වශයෙන් අපි කොට කියන්නේ රටේ තත්ත්වය බරපතලයි. අපේ රට තියෙන්නේ මිනි වලක. මහා දෙවන්ත විනාශයක් අපේ රට ඉස්සරහා තියෙනවා. අවුරුදු 73ක් නිදහස කියලා මෙතන සමරනවා පෞගේ දවස්වල. හැබැයි වෙලා තියෙන මොකද්ද? රටේ නිදහස නැති වෙන්නේ යන්නේ. අද මේ පාලකයා ගෝඨාභය රාජපක්ෂ මහත්තයා, නන්දසේන ගෝඨාභය රාජපක්ෂ මහත්තයා මෙතන කොමිෂන් දාලා අපට පාට් එක දාන්න හැදුවට ලෝක ඉස්සරහා ඉන්නේ දන ගහලා වෙවුලලා. අපි අහනවා එයා ඉන්දියාව ඉස්සරහා දන ගහලා නැද්ද? ඉන්දියාව ඉස්සරහා දන ගහලා ඉන්නේ. ඒ නිසා තමයි ඉන්දියාවට නැගින ජැටිය දෙන්න හදලා උසමති ව්‍යාපාරයේ මැදිහත් වීම නිසා බැරි වුණාම, පරදුනාම ඒ සමගම ඒක දෙන්නේ නැහැ කියලා ලිපියම ලියන්නේ බටහිර ජැටිය දෙනවා කියලා ඉන්දියාවට. බටහිර ජැටියක් ඇත්තෙත් නැහැ. නැති ජැටියක් දෙන්න කතා කරන ඉන්දියාවට. දල ගහලා ඉන්නේ. ඒ නිසා තමයි ජැටිය දෙන්න බැරුණාම ඉන්දියාව තරජනය කරනකොට, ඉන්දියාව පුප්පනකොට අන්න එකෙන් බෙරන තමයි දැන් අර ත්‍රිමලේ තෙල් ටැංකි ටික IOC එකත් එක්ක එකතු වෙලා ඒකට දෙන්න හදන්නේ. ඒ මේක පාවාදී මැරෙන මොකක්වත් උත්තරයක් ඒගොල්ලෝ නැහැ. පාවාදීමින් යන්නේ. ඒ නිසා තමයි ඉන්දියාවේ කවුද අර BJP පක්ෂය ඔය පාලක පක්ෂේ, ಭಾರತೀಯ ජනතා පක්ෂේ මොකද ලෝකෙ කිව්වා කියලා කියන්නේ ලංකාවේ ඒගොල්ලෝගේ පක්ෂය ලංකාවට හදනවා කියලා. උදුරින් දෙයක් නැහැ. BJP එකේ ශාඛාවක් ලංකාව දානවා කියලා කවුද හදෙක් කියලා ඉන්දියාවේ. දැන් ගොඩම අතම මොකද කිව්වේ? නේපාලේ ලංකාවේ දෙකේම BJP පක්ෂය දේශපාලනේ පටන් ගන්නවා කියලා ඉන්දියාවේ BJP එකේ සභාපතිවරු කෝර කියලා. දැන් නේපාලේ දැනටමත් ඒකට විශාල විරෝධයක් පළ කරලා තියෙනවා. ගෝඨාභය රාජපක්ෂ මහත්තයා කටක් කරියේ නැහැ. දාන්නකො කොමිසමක් ඒකට. එයා හදේ කිව්වේ මොකද්ද කියලා හොයන්න. කටක් අරින්නේ නැහැ. එහෙම කරන්න බෑ කියලා කියන්නේ මේ දන ගහලා ඉන්නේ, යට වෙලා ඉන්නේ, බුදියලා ඉන්නේ, දණින් වැටලා ඉන්නේ. අපි කියනවා පිටරට සංවිධානයට මේ පක්ෂ දාන්න බෑ. හැබැයි මේ වගේ නිවට පාලකෙක් ඉන්නකොට පුදුමෙන් දෙයක්වත් නැහැ. අනිත් පැත්තෙන් ගත්තොත් අපි දෙනවා BJP එකට මේ පක්ෂ සහකාරින්න ඕනේ නැහැ. මොකද ඒගොල්ලන්ගේ ජනාධිපති මෙහෙනේ ඉන්නේ. ගෝඨාභය රාජපක්ෂ අපේ ජනාධිපති නෙවෙයිනේ. ඒගොල්ලන් ජනාධිපතිලා ඉන්නේ. ඉන්දියාවට ඕන තරම් රට පාලනය කරන්න. ඉන්දියාවේ අතවැසිය පොඩපත් කරලා තියෙන්නේ. මේක ප්‍රාන්තයක් කරන් තියෙන නිසා ඉන්දියාව ඉස්සරහ දණින් නැටිච්ච, චීන ඉස්සරහ නායකලා දණින් නැටිච්ච පාලකයෙක්, දුර්වල පාලකයෙක්, තල්ගහයි පොල්ගහයි අඳුර නැති පාලකයෙක් අපිට එනවා කොමිෂන් දාගෙන ප්‍රජාතන්ත්‍රවාදය සඳහා අපි කරන අරගල නවත්තා. නිසා ඒක කරන්න දෙන්න බෑ. ඒක කරන්නේ නැහැ. අපේ රට අද විශාල අර්බුදයක තියෙන. මහාධ්‍යන්ත ණය අර්බුදයක් තියෙනවා. රුපියල් බිලියන 15000ක ණයක් මේ රටේ ජනතාව මත ගොඩ ගහලා තියෙනවා. ගෙවා ගන්න විදිහක් කවුරක්වත් දන්නේ නැහැ. කොවිඩ් වසංගතේ පැතිරෙමින් තියෙනවා. ඒතකොට මොකදලා තියෙන්නේ? අර ණයට හම්බෙච්ච, නිකන් හම්බෙච්ච, පිනට හම්බෙච්ච වැක්සින් ටික එන්නද ඒගොල්ලෝ එකතුලා විද ගන්නවා. ජනතාව ගැන හැඟීමක් නැහැ. ඒ වෙලාවෙත් ජනතාව පිළිබඳව හිතලා කවුද කටයුතු කරේ? පාර්ලිමේන්තුවේ පැණි දීපු කතානායක තමයි ඉස්සෙල්ලාම කියෙන්නේ නැති ඉද ගන්න. පැණිත් බිව්වා යා කතානායක තමයි. හැබැයි ඒ වෙලෙත් අපි කොහොමද ජාතික ජනබලවේගයේ අපේ මන්ත්‍රීවරු තුන්දෙනා ඉන්නේ. හර්ණි සහෝදරි, අමර සහෝදරයා, අපේ විජි සහෝදරයා. තුන්දෙනාම කිව්වා මොකද්ද? මේ එන්නත ලබා දිය යුතු ප්‍රමුඛතා පිළිවෙලේ අය ගොඩාක් ඉඳද්දී පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරුන්ට ලබා දෙන එක විරුද්ධ නිසා කවුරු විදගත් පාර්ලිමේන්තුවේ අපි විද ගන්න නැහැ. ඔක ජනතාවගේ ප්‍රමුඛතා පිළිවෙලකින් ඉන්න කියලා කිව්වා. ජනතාව පාරේ බස් එක යන ජනතාව එමින් දැද්දි ඇයි මේ පාර්ලිමේන්තුව කට්ටිය විදගන්නේ? වරප්‍රසාද ඕනේ අපිට.
එතකොට අමාරුයි ඒගොල්ලන්ට. අපේ තුන්දෙනා මේක ප්‍රතික්ෂේප කරාම අරගොල්ලෝ රෙදි ගැලවෙනවා. එතකොට අමාරුයි ඒගොල්ලන්ට. එතකොට බලන්න කොමිසමක් දාලා කොහොමද ඒගොල්ලෝ අයින් කරගන්නේ පාර්ලිමේන්තුවෙන් කියලා. ඔක තමයි ඇත්ත කතන්දරේ. ඒ නිසා රට අනතුරක තියෙන්නේ. රට වැටලා තියෙන්නේ. අද විශාල පරිසර විනාශයක් තියෙනවා. පරිසර සංහාරයක් තියෙන මේ විනාශයක් නෙවෙයි සංහාරයක්. එතකොට ඒ නිසා මේකේ අපිට මොකක්වත් ඉතුරු කරන්නේ නැහැ. තව අවුරුදු දෙක තුනක් ගියොත් මේක නිසා මේගොල්ලන්ගේ මේ යන රට විනාශ කරන, රට විකුණන, රට බිලිදෙන ප්‍රජාතන්ත්‍රවාදී අකුරන මේ ගමන නවත්තන්න ඕන. ඒ ගමන නවත්තන්න අද බලවේගයක් ඕන. ඒ නිසා බලවේගයක් හැදෙමින් තියෙනවා. අපි කියන තවදුරටත් ඉදිරියේදී ඉදිරි වසර දෙක තුන යනකොට අපේ රටේ ගෝඨාභය රාජපක්ෂලාව සිංහාසනෙන් බස්සන මේ දුර්දාන්ත පාලනය වෙනස් කරන මහජන ව්‍යාපාරයක් ඕන. ඒ මහජන ව්‍යාපාර හැදෙමින් යනවා. ඒ මහජන ව්‍යාපාර වෙන කිසිවක් නෙවෙයි. ජනතා විමුක්ති පෙරමුණ සහ පක්ෂ ගණනාවක්, සංවිධාන ගණනාවක්, පුද්ගල ගණනාවක් එකතු වෙච්ච ජාතික ජන බලවේගය තවත් ශක්තිමත් වෙමින් යන නිසා අපේ රටේ ඊට දවසේ රටේ තීරණාත්මක බලවේගය, රට වෙනස් කරන බලවේගය වෙන්නේ එක්සත් ජාතික පක්ෂයවත් අර සමගි ජන බලවේගයවත් නෙවෙයි, රනිල්වත් සජිත්වත් නෙවෙයි. ජාතික ජන බලවේගය රටේ තීරණාත්මක සාධක වෙමින් ඉන්නවා. සදාචාරාත්මක සාධක වෙමින් ඉන්නවා. ජනතාවට විශ්වාස කළ හැකි එකම සාධක වලට ජාතික ජන බලවේගය පත් වෙමින් ඉන්නවා. ඒ නිසා ඒගොල්ලෝ කල්පනා කරනවා ඒක වළක්වන්න ඒකට නායකත්වය දෙන අයව දැන් දේශපාලනයෙන් ඉවත් කරන්න ඕන කියලා. ඒ සඳහා තමයි කොමිෂන් ගේන්නේ. ඒ කොමිෂන් සෙල්ලම් කොමිෂන්, කැකිල්ල කොමිෂන් පරද්දන්න අපි ලෑස්ති. අවසාන වශයෙන් අපි කියනවා ජනතාවට මෙරට වෙනස් කරන්න ඕන. දැන් ගෝඨාභය රාජපක්ෂ අසාර්ථක කියනවනේ. ඔව් අසාර්ථක තමයි. හැබැයි ඔතනත් පොඩි උගලක් තියෙනවා. ගෝඨාභය රාජපක්ෂ අසාර්ථකයි කියලා කිව්වම අසාර්ථක ගෝඨාභය විතරක් නම් එතකොට පිටිපස්සෙන් තව හාදෙක් එයි. ඒ මං ඉන්නේ කියලා නාමල් එයි, බැසිල් එයි, සජිත් එයි මට පුළුවන් කියලා. හැබැයි අවුරුදු 73ක ඉතිහාසය මොකද වෙලා තියෙන්නේ? ධනවාදය ඇතුලේ තනි නායකයන්ට උන්ගේ මැජික් වලට මෙරට අඟලක්වත් ගෙනියන්න බෑ කියලා ඔප්පු කරලා තියෙන්නේ. තනි නායකින්ගේ මේ ධනපතකම කරපින්නගෙන යන වර්තමාන නව ලිබරල් වාදයේ කරගහන යන ධනපති නායකින්ගේ මැජික් වලට, ඔය පුරසාරංග වලට, ඔය පුම්මන බොරු චරිත, කාඩ්බෝඩ් වීර චරිත වලට රට වෙනස් කරන්න බෑ. ඒකට අලුත් දැක්මක් ඕන, අලුත් දර්ශනයක් ඕන, අලුත් ප්‍රතිපත්තිය ඕන, වැඩපිළිවෙලක් ඕන, මහජන ව්‍යාපාරයක් ඕන. ඒ සඳහා දැක්ම තමයි අපි හදලා තියෙන්නේ. අපි විශ්වාස කරනවා වාමාංශික ප්‍රගතිශීලී ප්‍රජාතන්ත්‍රවාදී දැක්මක් මත රට ජනතාව එකතු කරන්න ඕන. ඒ දැක්මක් මත රට හදන්න ප්‍රතිපත්ති හදලා තියෙනවා. ඒ ප්‍රතිපත්ති සමාජගත කරන්න ඕන. ඒ දැක්ම මත, ඒ ප්‍රතිපත්ති මත මේ රටේ රට ආදරය කරන අධිරාජ්‍ය විරෝධී දේශප්‍රේමී බලවේග එකට එකතු කරන්න ඕන. ඒ වැඩේ කරන්න පුළුවන් හැකියාව තියෙන, දක්ෂතාවයේ තියෙන, සම්පත් තියෙන, ඕනකම තියෙන, කැපවීම තියෙන, අවංකකම තියෙන බලවේග ගොඩක් නැහැ. එකයි තියෙන්නේ. ඒක තමයි ජාතික ජන බලවේගය අපි හදලා තියෙන. ජනතා විමුක්ති පෙරමුණක් ඉන්න, මේ සංවිධාන ගොඩක් ඉන්න නිසා අපි හිතනවා ඒක තමයි රටේ බලවේගය. ඒ නිසා ඒ බලවේගය ශක්තිමත් කිරීම අපි අරමුණ. ඒ බලවේගය ශක්තිමත් කරලා මේ දුර්දාන්ත පාලනයට විතරක් නෙවෙයි මේ දුර්දාන්ත සමාජ ක්‍රමයට නිමා තියලා ඒක නිමා කරලා අපි වඩා යහපත් සමාජයක්, සාධාරණත්වයේ තියෙන, යුක්තියේ තියෙන, නීතියකට සාධාරණව තියෙන, ජාතික සමගිය තියෙන, මිනිස්සුන්ට මිනිස්සුගේ ජීවත් වෙන්න පුළුවන්කම තියෙන, මානව හිමිකම් රැකෙන, මානව ගරුත්වය රැකෙන, මිනිස්සුන්ගේ මිනිස්කම රැකෙන, පරිසර රැකෙන, ගහකොළට සතාසීපාවට ඇලදොලට ආදරය කරන මිනිස්සු ඉන්න, මිනිස්සුන්ට මිනිස්සු ආදරය කරන, මිනිස්සු නිනාලා ජීවත් වෙන්න පුළුවන් සමාජයක් අපි හදන්න ඕන. ඒ සමාජය හදන්න අපි ඔක්කොම එකතු වෙන්න ඕන. මේ බලවේග ගොඩනගන්න ඕන. අපි ඔබෙන් ඉල්ලා සිටිනවා අපි ගිහිල්ලා ගමින් ගමට ඉක්මනින්ම මේ බලවේග ගොඩනගමු. වසර 73ක තත්තුමාරු දේශපාලනේ නිමා කරන ජාතික ජන බලවේගය අපේ බලවේග ශක්තිමත් කරමු. ඒ ශක්තිමත් කරන අතර ඒකට බාධා කරමින් එහි නායකයන්ගේ ප්‍රජාහිතය හොස කරන්න උත්සාහ කරමින් අනුරාධපුර සහෝදරයා දේශපාලනෙන් ඉවත් කරන්න උත්සාහ කරමින් ගෝඨාභය රාජපක්ෂ අපි ඕන කැපකිරීමක් කරලා ඒ කැත උත්සාහය, ඒ ජඩ උත්සාහය, ඒ නීච උත්සාහය, ඒ විල්ලජ්ජා නැති උත්සාහය පරද්දන්න ලෑස්ති. අපේ රටේ ප්‍රජාතන්ත්‍රවාදය වෙනුවෙන්, මිනිස් අයිතිවාසිකම් වෙනුවෙන් අපි මහපාරේ බැලලා සටන් කරනවා. මේ සෙල්ලම් කමිෂන් පරද්දන්න සටන් කරනවා. ඒ වෙනුවෙන් අපට කරන්න පුළුවන් උපරිම කැපකිරීම කරන්න අපි ලෑස්ති. සටන් කරන්න අපි ලෑස්ති. ඒ නිසා අපි කියනවා අපි සටනට එකතු වෙමු. අතමිටමලව සටන් කරමු. මේ දුෂ්ට පාලනය පරදමු. මේ සෙල්ලම් කමිෂම
පරාජයපත් කරමු. ඒ පරාජයපත් නිසා දෙවන් තරගලයකට සටනකට ලෑස්ති වෙමු. ඒ සඳහා අපි කවුරුත් එකතු වෙලා මේ සටන ජයග්‍රහණය කිරීමට ඔබ හැමදෙනාටම ශක්තිය ලැබේවා, ධෛර්ය ලැබේවා, යෝධවල යෝධික ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් එසේම ඔබ හැමෝටම ශක්තිය නැවත ප්‍රාර්ථනා කරමින් අපි සමගන්නවා. ඔබට ජය වේවා, ප්‍රජාතන්ත්‍රවාදීට ජය වේවා, සෙල්ලම් කමිසමට පරාජය, ජනතාවට ජයග්‍රහණය. බොහොම ස්තුතියි.